හෙලෝ කොහොමද ඔයාලා හැමෝටම මගේ නම උෂාන්. ඉතින් අපි කලින් වීඩියෝ එකේ මම කිව්වා කෙමිස්ට්‍රි වලට කොහොමද හරියට වැඩ කරන්න කියලා. ඉතින් මම මේ වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙන කටට කියන්න කොහොමද මම ෆිසික්ස් වලට A එකක් ගන්න වැඩ කරේ කොහොමද කියලා. හරි අපි මුලින්ම බලමු කොහොමද ෆිසික්ස් තියරි හරියට පාඩම් කරන්න කියලා. ෆිසික්ස් තියරි පාඩම් කරන විදිහ ගැන කිව්වොත් මම කලින් වීඩියෝ එකේ කිව්වා වගේම මේකෙදිත් ඔයා කරන්න ඕන ඉස්සලම හොඳ නෝට් එකක් තෝරගන්න ඕනවා. ක්ලාස් එකේ වෙන්න පුළුවන්. කොහොම හරි හොඳ නෝට් එකක් තෝරගෙන ඔයාලට පුළුවන් නම් ෂෝට් නෝට් එකක් ගහන්න. හැබැයි මම නම් පෞද්ගලිකව ෆිසික්ස් වලට ෂෝට් නෝට් ගැහුවේ නැහැ. ෂෝට් නෝට් වගේ ගැහුවේ මම අලුතෙන් තියරි කරුණු කොහෙන් හරි හොයාගත්තොත් ඒ දේවල් මම වෙනම ෂෝට් නෝට් එකක් වගේ හොයාගත්තා. නැත්තම් ක්ලාස් එකේ සර් දුන්න නෝට් ටියුට් එකේම තමයි මම පාඩම් කරේ. ඒ පාඩම් කරද්දිත් මම කරන්නේ දැන් මම පාඩම් කරන කොටස උඩින් මම අර කලින් කිව්වා වගේ කෙමිස්ට්‍රි වල කිව්වා වගේ පාඩම් කරන දිනේ ලියනවා උඩින්. හරි. ඊට පස්සේ අද දෙයක් පාඩම් කරා නම් අලුතෙන් ආයෙ තවත් දවස් 4කින් විතර ආයෙ ඒ දේ මම පාඩම් කරා. ඊට පස්සේ තව දවස් 7කින් කියන්නේ සතියකින් නැවත ආයෙ ඒ දේ වෙනවා. ඊට පස්සේ දෙකකින් ඊට පස්සේ මාසෙකින් ඊට පස්සේ මාස දෙකෙන් දෙකට ඒ විදිහට මම තීර බැලුවා. එතකොට අපිට අර පාඩම් කරන දේ නිතරම අපේ මතකේ රැඳිලා තියෙනවා නේ. මොකද අපේ අරමුණ මොකද්ද? අපේ අරමුණ තමයි A level exam එක වෙනකන් තියරි කරුණු අපේ ඔළුවේ මතකේ පවත්ත ගන්න එකනේ. ඒකට අපි කරන්න ඕන නිතර නිතර. ඒ කියන්නේ සැරින් සැරේ කාලාන්තරයක් තියලා අපි ඒ දේ එකම දේ නැවත නැවත බලන්න ඕන. එතකොට තමයි අපේ මතකෙට හොඳින් ඒ කරුණු ධාරණය වෙන්නේ. හරිද? ඒ හින්දා ඔයාලා ඕනම දෙයක් එකපාරක් බැලුවා කියලා මතකෙ තියෙන්නේ නැහැ. ඒ දේවල් ටිකටම මතක පවත්වා ගන්න ඕන නම් සැරින් සැරේ ඒ දේවල් පිළිබඳව නැවත මෙනෙහි කිරීමක් කරන්න ඕනේ. වෙනම කොලයක් කරගෙන ඔයාලට පුළුවන් පාඩම් කරන ගමන් පාඩමේ නම ලියාගෙන ඒ පාඩමට අදාළ සියලුම සමීකරණ එකම කොලයකට ගන්න. හරිද? එහෙම ගත්තම ඔයාලට වැදගත් වෙන අවසාන කාලෙදී එහෙම ඔයාලට මේ සූත්‍ර ටික ඉක්මනට බලාගෙන යන්න පුළුවන්. නේ? එතකොට ඔයාලට මේ සූත්‍ර කියාගෙන යද්දි ඔයාලට වෙනම මාර්ක් එකක් දාගන්න පුළුවන්. ඔයාලට නිකන් අර ගොඩක් අමතක වෙන සූත්‍ර එහෙම නැත්නම් අමාරු සූත්‍ර වගේ වහුනොත් ඔයාලට ඒකට වෙනම මාර්ක් එකක් බෙදාගෙන යන්න පුළුවන්. ඊටර ඔයාලට ඒකත් වැදගත් වෙනවා එක්සෑම් වල කලින් දවසේ වගේ ඉක්මනට බලාගන්න. ඊටර ඔයාලට මේ මාර්ක් එක දැක්කම ද සූත්‍ර හිතන්න 250කට සූත්‍ර තිබිලා අර ඔයා වෙනම මාර්ක් එකක් දාද්දි ඒක ඔයාලට එතනින් ඇහැ යනවනේ එතනට. ඊටර ඔයාලට ආයෙ තෝරින්න ඕනේ මට මොනවද අමාරු සමීකරණ. එහෙම අවශ්‍ය නැහැ. ඒ හින්දා දැන් ඉඳන් පාඩම් කරද්දි ඒ සූත්‍ර ලියද්දි ඔයාලට නික අමාරු දැන් සමහරවිට මේ වගේ සූත්‍රයක් කොහොමද ලියන්නේ ඒ වගේ වට දාන්න ඕනේ නැහැ. පස්සේ අමාරු මේ සූත්‍ර තියෙනවා. අන්න ඒ වගේ එකක් වුණොත් ඒවට වෙනම මාර්ක් එකක් දාගන්න. හරි අපි ඊළඟට බලමු කොහොමද අපි ප්‍රශ්න කරන්න ප්‍රැක්ටිස් වෙන්නේ කොහොමද කියලා. දැන් අපි කොච්චර දේවල් කරා, තියරි කොච්චර පාඩම් කරාත් අපේ අවසාන ඉලක්කය මොකද්ද? A level exam එක වෙලාවේ ෆිසික්ස් පේපර් එකට හොඳින් මුහුණ දෙන්න එකනේ. ඒකනේ අපි අවසාන ටාගට් එක. හරි ඒකත් අපිට එක්සෑම් එක දවසේ මුකුත් අලුතෙන් දේවල් කරන්න බෑ නේ. මැජික් පෙන්වන්න බෑ එක්සෑම් එක දවසේ. හරි ඒ හින්දා අපි එක්සෑම් එක දවසේ ඒ එක්සෑම් එක වෙලාවේ කරන දේවල් අපි කලින් ඉදිරිය දැන් හොඳට ප්‍රැක්ටිස් කරලා යන්න ඕනේ. ඒකට එතනට ගියාම අපිට තියෙන්නේ ඒ ප්‍රෙෂර් එක දරාගෙන හොඳින් ප්‍රශ්න වලට මුහුණ දෙන එක තමයි. දැන් මෙහෙම දැන් ෆිසික්ස් ගත්තම ෆිසික්ස් පාස් පේපර්ස් ඉතාමත් වැදගත් නේ. මෙතන දැන් ෆිසික්ස් පේපර් එක ගත්තම වැදගත්ම දැන් MCQ පේපර් එක සෙකන්ඩ් පේපර් එක ගත්තම මේ දෙකෙන් වැදගත්ම එක තමයි MCQ පේපර් එකනේ. ඒ හින්දා අපි ගෙදරින් MCQ හරි විදිහට කරන්න ප්‍රැක්ටිස් වෙලා යන්න ඕන. හරි මම පාස් පේපර්ස් කරද්දී MCQ කරපු ක්‍රමය තමයි අපිට දැන් 82 නම් හදන්න පුළුවන්. හරිද? 82 නම් මේ වෙනකන් අපිට අවුරුදු 40 කට පේපර්ස් තියෙනවනේ. ඒ අවුරුදු 40 ඇතුලේ මම හිතන විදිහට ඉන්න පුළුවන් හැම ක්‍රමයකින්ම වගේ. තව ක්‍රමෙන්න පුළුවන්. හැබැයි බොහෝ ක්‍රම වල ගණන් ඇවිල්ලා තියෙන්නේ නේ. මම කරපු දේ තමයි මම බැලුවා දැන් ගානක තියෙනවනේ ක්‍රමයක් මේ හදන ක්‍රමයක් තියෙනවනේ. මට ඕන වුණා මේ පාස් පේපර්ස් වල MCQ වල තියෙන විවිධ ක්‍රම වලට තියෙන ගණන් ටික වෙන් කරගන්න. හරි මම ඊකට කරපු මේ වැඩක් තමයි මම පොඩි නෝට්බුක් එකක් ගත්තා. නෝට්බුක් එකක් අරගෙන ඒකේ කොලේ දෙකට බෙදාගෙන මම කරේ යුනිට් වයිස් අපි පේජ් රෝ එකේ තියෙන පේජ් රෝල් තියෙන එක පාඩමකින් පාස් පේපර්ස් ඔක්කොම තියෙනවා. ඒ වගේ ඔයාලට පුළුවන් යුනිට් වයිස් කරන්න එක පාඩමක් තෝරගෙන අපි උදාහරණයක් විදිහට චලිතයකම කරගෙන ඔයාලට පුළුවන් පේජ් රූ පොත් අරගෙන MCQ පොත් ටික අරගෙන ඔයාලට පුළුවන්
1982 කියන පිරිවට ගණන් ටික හදන් ඉන්න. හරිද? අපි හිතමු 1982 පළවෙනි ගණන් හැදුවා. ඒක හදද්දිවා අලුත්ම ක්‍රමයක්නේ කොහොමද තියෙන්නේ. අලුත්ම ක්‍රමයක ගණනක් තියෙන. හරි වායක හැදුවා. ඒක අලුත් ක්‍රමයකින්ද ඔයාර නෝට්බුක් එකේ උඩින් චලිතය කියලා පාඩම් දාගෙන කොලේ දෙකට බෙදාගෙන හරි ඔයා ප්‍රශ්න අංක නැත්නම් ටියුට් එකකින් ඔයා පාස් පේපර්ස් හදනවා නම් MCQ ඔයාලට ටියුට් එකේ ප්‍රශ්න අංක ලියන්න පුළුවන්. නැත්නම් ඒ පාස් පේපර් එකේ අවුරුද්ද ලියන්න 1982 දෙවෙනි ගාන කියලා ලියලා කියන්නේ අලුත් ක්‍රමයකින් ගානක් තිබ්බම ඔයා එහෙම ප්‍රශ්නේ අවුරුද්දයි ප්‍රශ්න අංකේ ලියනවා. හරිද? ඊට පස්සේ අපි තුන් 1982 තුන්වෙනි ප්‍රශ්නේ හරි. ඊළඟට දෙවෙනි ගාන හදන්න. දෙවෙනි ගාන හදද්දිත් ඔයාට අලුත් ක්‍රමයක්. උඩ හදපු ගානට වඩා වෙනස් ක්‍රමයකින් තමයි ඒ ගාන හදන්න තියෙන්නේ. හරි. එහෙම ගානක් අහුවුනම ඔයා ඒ ප්‍රශ්න අංකෙත් ලියන්න. තේරුණා? හරි. ඊට පස්සේ අපි හිතමු දැන් තුන්වෙනි ප්‍රශ්නෙත් හදුවා කියලා. තුන්වෙනි ප්‍රශ්නේ හදද්දී අපි හිතමු මේක අර පළවෙනි ප්‍රශ්නේ වගේම හදන්න තියෙන්නේ. හැබැයි දත්ත වෙනස් කිරීමක් කරලා. හැබැයි හදන්න තියෙන ක්‍රමය අරකම. හරිද? අපි හිතමු සමාන UT දැන් භාගයක් KT වර්ගයේ සමීකරණ දාලා හදන්න තියෙන ගානක්කින් කම විදිහට හදන්න තියෙන්නේ. හැබැයි එක තියෙනවා කන්දක් උඩින් බෝලයක් දානවා. තව එක තියෙන්න පුළුවන් ස්විමින් pool එකකින් මේ මිනිහෙක් පයින්නක් වගේ එහෙම. දැන් ගාන හදන්න තියෙන විදිහ එකම. හැබැයි අර පොඩි වෙනස්කමයි වෙලා තියෙන්නේ කන්දයි ස්විමින් pool එක වගේ. අර ඒ වගේ ගණක් අහුනොත් මම කියන්නේ ඔයාලට එකම විදිහ ක්‍රම දෙකක් තියෙන ගණක් හම්බුනොත් ඔයා ඒ ක්‍රමය ආයේ අර නෝට්බුක් එකේ ලියා ගන්න එපා. මොකද මම විශ්වාස කරපු දෙයක් තමයි එකම ක්‍රමෙන් තියෙන ගණන් 10ක් හදුවොත් එකයි එක ගණක් හදුවොත් එකයි වගේ. හරිද? මම හිතනවා මේක ඇත්ත කියලා. මොකද අර අපිට ඒකෙන් මට වෙච්ච හොඳ වාසියක් තමයි ඒකෙන් මට ගොඩක් කාලෙ ඉතුරුනා. එහෙම අර නෝට්බුක් එකේ හදාගෙන ගියාම ඔයාට අවසානයේ දෙනවා වෙනස් ක්‍රම වලට තියෙන ගණන් ටිකක් විතරයි. තේරුණාද? සමහරවිට ඒ අවුරුදු 40ෙම ගණන් 20ක් විතර වෙන්න පුළුවන් අරක ලියාගත්තට පස්සේ. තේරුණාද? හරි. එතකොට ඒ ටික ඔයා කරා කියන්නේම ඔයාට ඔක්කොම මුළු සිලබස් එකම වගේ සමහරට සිලබස් එක නේ ඒ සම්පූර්ණ පාඩමම කවර් වෙලා තියෙන්න පුළුවන්. ආයේ තව දෙයක් තමයි ගොඩක් අය කරන වැරද්ද තමයි ඒ කියන්නේ එයාලා විශ්වාස කරන දෙයක් තමයි හැම ගානක්ම එක්සෑම් වලට කලින් හදලා යන්න ඕනේ. ඒ කියන්නේ පාස් පේපර්ස් කොහොමද හදලා යන්න ඕනේ. මම කියන්නේ පාස් පේපර්ස් වලට අමතරව ස්කූල් පේපර්ස්, පළාත් පේපර් එක එක විවිධ මාදිරි ප්‍රශ්න දෙනවා. ඒ හැම එකක්ම කරලා යන්න ඕනේ කියලා. එහෙම ගන්නෑ. ඇත්තටම මම නම් කියන්නේ පාස් පේපර්ස් MCQ කොහොමද අනිවාර්යෙන් කරන්න ඕනේ. ඊට අමතරව ඕනනම් ඔයාලට ඔයා යන ක්ලාස් එකේ ගුරුවරු දෙන ප්‍රශ්න කරන්න පුළුවන්. මම හිතන්නේ එච්චරක් කරාම ඇති නේ. මොකද අපිට මෙහෙම කාලේ ඔයාට කාලේ ගොඩක් තියෙනවා නම් ඔයාට ඒ කියන්නේ පාස් පේපර්ස් MCQත් ආවන්දර හදලා තියෙන්නේ, ක්ලාස් වලවත් හදලා තියෙන්නේ, තව ඔයාට වෙලාවක් තියෙනවා නම් ඕන තරම් ප්‍රශ්න කරාට කමක් නැහැ. මම කියන්නේ අර ගොඩක් අය ඉන්නවනේ. ඒ කියන්නේ කාලේ පිළිබඳ ප්‍රශ්නයක් තියෙනවනේ වැඩ කරන්න. අන්න ඒ හින්දා මම නම් කියන්නේ රට වටේ තියෙන හැම ප්‍රශ්නයක්ම කරන්න යන්න එපා. පාස් පේපර්ස් MCQ අනිවාර්යෙන් කරන්න ඕනේ. ඊට අමතරව ඔයාට ඕනම් පුළුවන් වෙලාව තියෙනවනම් වෙන ක්ලාස් එකක හෝ වෙන තෝරගත්ත මොකක් හරි හොඳ ප්‍රශ්න ටික සෙට් එකක් තෝරගෙන ඒ ටික කරන්න. හරි. ඊළඟට ඔයා දැන් අර විදිහට පාස් පේපර්ස් MCQ වෙන් කරගෙන යද්දී ඒ ප්‍රශ්න කරද්දී ඔයාට වැරදිනවනේ ප්‍රශ්න. වර්ධන ප්‍රශ්න වල ඔයා විවරණ බලන්න ඕන. හරිද? විවරණ ඔයාට පුළුවන් රෝසස් එකේ බලන්න පුළුවන්. ආයි තුෂාර කියලා දවස් කෙනෙක් විවරණ තියෙනවා. ආය අනිත් දේ තමයි දැන් ඔයා ගහනක් හරියට හැදුවත් ඔයා පොඩ්ඩක් ඒක විවරණේ පොඩ්ඩක් ඉක්මනට බලන්න. ඔයා හදපු ක්‍රමයටමද ඒ විවරණේ තියෙන්නේ කියලා. හරිද? මොකද සමහර වෙලාවට කන හරියන්න පුළුවන්. හරි එහෙම හරියන්න පුළුවන්. නැත්තම් ඔයා හදපු ක්‍රමයට අමතරව වෙන ලේසි ක්‍රමයකින් ඒක හදන්න පුළුවන් වෙන්න ඇති. හරිද? ඒ හින්දා ඒකත් ඔයා බලන්න. ගාන හරියට විවරණේ පොඩ්ඩක් බලන්න. ඔයා හදපු ක්‍රමයටද විවරණේ තියෙන්නේ කියලා. තව ගොඩක් ළමයි දෙන ප්‍රශ්නයක් තමයි ෆිසික්ස් MCQ ඔක්කොම කරන්න කාලෙ මදි වෙන්නේ නේ. සමහර කට්ටිය කියනවා ප්‍රශ්න 10ක් විතර කියවන්නවත් බැරි වෙනවා. ඒකට මම දකින විදිහට ප්‍රධාන හේතුව තමයි ළමයි ගොඩක් මනෝමයෙන් ගණන් හදන්නේ නැති එක. හරිද? ෆිසික්ස් MCQ පේපර් එකට මම කැමති වෙන්න ප්‍රධාන හේතුව තමයි ඒක. මොකද අනිත් කෙමිස්ට්‍රි අනිත් සබ්ජෙක්ට් වල ගත්තම ඒක එහෙම මනෝමයෙන් හදන ගතිය ගොඩක් පාවිච්චි වෙන්නේ නැහැ. හැබැයි ෆිසික්ස් MCQ පේපර් එක ගත්තම ඒක මම නම් දකින්නේ අත්‍යවශ්‍ය කරුණක් විදිහට මනෝමයෙන්
අපිට පුළුවන් තරම් මනෝමයෙන් සුළු කරන එක. අපිට මොකද සාමාන්‍යයෙන් ඔයාද MCQ පේපරේ පළවෙනි ප්‍රශ්න 10න් පළවෙනි ප්‍රශ්න 10න් වගේ ඔයා ලියලිය සූත්‍ර කියලා ආදේශ කර එහෙම ලියනවා කියන්න මෙතන අවුලක් තියෙනවා මම දකින විදිහට. මොකද ෆිසික්ස් MCQ පේපරේ අපි කරන්න ඕන පුළුවන් තරම් ප්‍රමාණයක් මනෝමයෙන් අපි සුළු කරන්න ඕන. තේරෙනවද? සමහර ගණන් තියෙනවා මනෝමයෙන් සුළු කරන්න බෑ. ලොකු සමීකරණ තියෙනවා ඒවා උගන්නේ නැහැ. හැබැයි අපි තුන් f සමාන m දාන්න තියෙන ගානක් එහෙම නැත්නම් v සමාන u දන at වගේ අර පොඩි සමීකරණ තියෙන ගණන් තියෙනවානේ. අන්න ඒ වගේ ගණන් නම් මනෝමයෙන් සුළු කිරීම අත්‍යවශ්‍යයි. ඒවා හැම අපි කොලේ ලියනවා කියන්නේම පිටිපස්සේ තියෙන ප්‍රශ්න දෙකක් තුනක් අපිට කියවන්න තියෙන වෙලාව නැති වෙනවාමයි. හරිද? මොකද මෙහෙමනේ දැන් ෆිසික්ස් පේපරේ අවසානට යද්දි ප්‍රශ්න අමාරු වෙනවා කියන එක එහෙම එකක් නෑ ඇත්තටම. ඒ කියන්නේ අමාරුවක් තියෙනවා. හැබැයි අවසාන ප්‍රශ්නවත් අපිට ලේසියෙන් හදාගන්න පුළුවන් ගණන් තියෙනවා නේ. එතකොට වෙන්නේ මොකද්ද? ඔය අර විදිහට ලේසි ප්‍රශ්නත් ලියලිය හදන්න ගියොත් වෙන්නේ මොකද්ද? පිටිපස්සේ තියෙන තව ලේසි ප්‍රශ්න වලට කියව ගන්නත් වෙලා නැති වෙනවා නේ. ඒ හින්දා පුළුවන් තරම් කරන්න ඕන ගණන් මනෝමයෙන් සුළු කරන්න. ඒ කියන්නේ මෙහෙමද? දැන් ප්‍රශ්නේ කියවද්දි MCQ ප්‍රශ්නයක් අපි කියවගෙන ඉද්දි මුලින් ඉඳන් ළඟට ඔයා කියවගෙන ඉද්දි ඔයාට ප්‍රශ්නේ හදන්න පුළුවන් නම් සහ ඔයා ඒක අවබෝධයෙන් නම් මේ ප්‍රශ්නේ කියවන්නේ. ඔයාගේ ඔළුවට දාලා ID එකක් එනවා. මේක මේ පාඩමින් තියෙන ප්‍රශ්නයක්. මේක හදන්න නැත්තේ මෙන්න මේ ක්‍රමයෙන් මේකට දාන්නේ මෙන්න මේ සමීකරණ කියලා ඔයාගේ දාලා ID එකක් ඔයාගේ ඔළුවට එනවා. හරිද? දැන් ඔයා සම්පූර්ණ මුලින් ඉඳන් අගට ප්‍රශ්නේ කියවලත් ඔයාට කිසිම ID එකක් ඔයාගේ ඔළුවට එන්නේ නැහැ කියන්නේ. එක්කෝ අපේ ප්‍රශ්නේ අවබෝධයෙන් කියවලා තේරුම් අරගෙන නැහැ. එහෙම නැත්නම් ඔයාට පාඩම බෑ හෝ තීර කරුණ බෑ. හරිද? ඒ හින්දා MCQ එකක් කියවද්දි අවබෝධයෙන් කියවන්න සහ එකම A level exam එක වෙලාවේ ඔයාට එකම MCQ එක දෙතුන් පාර කියවෙන්න වෙලාවක් නැහැ. තේරෙනවද? ඒ කියන්නේ A level exam එක වෙලාවේ ඔයා MCQ කියවලා පුළුවන් නම් හැදුවා නැත්තම් බෑ. ඊළඟට ගියා. තේරෙනවද? එහෙම ගිහිල්ලා කියන්නේ එහෙම යන්නේ කිය වැදගත්කම තමයි. මොකද මෙතන ටයිම් මැනේජ්මන්ට් එකක් තියෙනවනේ. ඔයා කාලය හරියට කළමනාකරණය කරන්න ගිහිල්ලා ඒ කියන්නේ ඔයා අවසානයේ දක්වා ප්‍රශ්න කියවන්න ඕන. හැම එකම ප්‍රශ්න 50ම ඔයා කියවන්න හරි ඕන. තේරුණාද? කියවන්න හරි ඕන. අන්න ප්‍රශ්න 50ම ගිහිල්ලා ඊට පස්සේ වෙලාව තිබ්බොත් තමයි ඔයා බැරි ඒවා හදන්න ඕන. තේරුණාද? නැතුව අපි තුන් දැන් ඔයා දැන් මුල් ප්‍රශ්නයම ඔයාට බැරි වෙනවා කියලා අපි තුන් පස්වෙනි ප්‍රශ්න ඔයාට කියවලා ඔයාට තේරෙන්නේ නැහැ. ඔයාට ඒක හදාගන්න බෑ. ඔයා ඒක නවුලක් ගන්න එපා. ඔයාට සමහර විට ආයේ අර ඔක්කොම කියවලා අවසානයේ ඉතිරි වෙන වෙලාව කියවද්දි සමහරවිට ඔයාලට මේ ප්‍රශ්නේ තේරුම් ගන්න පුළුවන් වෙයි. හරිද? ඒ හින්දා කරන්න දෙන්නේ නැහැ. ලේසි ප්‍රශ්නයක් වුණත් ඔයාලට බැරි වුණා ඒක ඔයාලට අතහැරලා දාලා යන්න සිද්ධ වෙනවා. මොකද පිටිපස්සේ තියෙන ලේසි ප්‍රශ්නත් ඔයා කරන්න ඕන නිසා. ඊට පස්සේ පාස් පේපර්ස් ප්‍රැක්ටිකල් ගැන කිව්වොත් ඔයා ප්‍රැක්ටිකල් පාස් පේපර්ස් කරන්නේදී අර වගන්ති වගේ ලියන්න තියෙන ඒ කියන්නේ උත්තරේ ගණන් නෙමෙයි අනිත් කරුණු විදිහට ලියන්න තියෙන ප්‍රශ්නේ තියෙන්නේ. අන්න ඒ වගේ ගණන් වලට පුළුවන් වෙනම ලියාගෙන ඒවා උත්තර දෙන්න ඒවත් වෙනම වලට පාඩම් කරන්න පුළුවන්. ආයවා ගෙදර ඉඳන් MCQ වලට ටයිම් හදාගද්දී ඔයා කියන්නේ ඔයාලට පුළුවන් ඕනනම් කියන්නේ ප්‍රශ්න 50ක් දරන පැය දෙකකින් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ප්‍රශ්න 10ක් විතර අරගෙන ඒ ප්‍රශ්න 10 විනාඩි 15කින් වගේ හදන්න ප්‍රැක්ටිස් කරන්න. මොකද ඒක අනිවාර්යෙන්ම ගෙදර ඉඳන් ප්‍රැක්ටිස් කරලාම යන්න ඕන දෙයක්. මොකද එක්සෑම් එක වෙලාවෙදී ඔයාලට වෙනම ආය මනෝමයෙන් සුළු කරන්න ප්‍රැක්ටිස් වෙන්න ඒව කරන්න බෑ. ඒකට ඔයා අනිවාර්යෙන් ගෙදර ඉඳන් හොඳට ප්‍රැක්ටිස් කරලා යන්න ඕන. ඊළඟ දේ තමයි එසේ පාස් පේපර්ස් එසේ ගැන කිව්වොත් මම නම් පෞද්ගලිකව එසේ එහෙම ගොඩක් පාරක් කරේ නෑ. මේ MCQ නම් ඔවත් අනිවාර්යෙන් අර වෙන් කරගත්ත MCQ අඩුම 4-5 පාරක්වත් එක්සෑම් එකට කලින් හදලා තියෙන්න ඕනේ. ඔව් තියෙන කාලෙත් එක්ක බලන්න 3-4 පාරක් 4-5 පාරක් හදනවා නම් හොඳයි. හැබැයි මම නම් එසේ ගත්තම එහෙම දෙපාරක් විතර හදලා තියෙන නැති එහෙම ගොඩක් පාරක් හැදුවේ නෑ. මොකද මට හිතෙන විදිහට එසේ ප්‍රශ්න ගත්තම එසේ ප්‍රශ්න වලින් ගොඩක්ම බලන්න අපේ තියරි දැනුම සහ ගොඩක් වෙලාවට අලුත් ගණනක් තමයි කලින් අවුරුදු වල ආපු ගණනුත් තියෙන්න පුළුවන්. ඒ වගේ ඒවා අපි පොඩ්ඩ අලුත් ඒ හින්දා කරන්න පුළුවන් නම් හොඳයි. ඔයාලට කාලේ තියෙනවා නම්. හැබැයි අපිට තව සබ්ජෙක්ට් දෙකකුත් තියෙනවනේ ඒවත් බැලන්ස් කරගන්න ඕනේ. ඒ හින්දා
එසේ නම්වා දෙපාරක් විතර කරන්න. ඒ කරන් එද්දිත්වා වාට පුළුවන් අර විදියට යුනිට් වයිස් පාස් පේපර්ස් ඉවර කරගෙන එන්න. හරිද? ඒකට වාට අවබෝධයක් එනවානේ. මේ පාඩමෙන් එන්න පුළුවන් මෙන්න මේ විදිහේ ක්‍රම වලට තමයි එන්න පුළුවන් ගණන්. නේ? අන්න ඒ අවබෝධය ගන්න වාට එහෙම පුළුවන් යුනිට් වයිස් කරන් එන්න. ඊළඟ දේ තමයි ටයිම් මැනේජ්මන්ට් එක සෙකන්ඩ් පේපර් එක. ඒකත් මෙහෙමයි. මම අර කෙමිස්ට්‍රි වල කිව්වා වගේම මම ඒකෙදි ෆිසික්ස් වලත් කරේ ස්ට්‍රක්චර්ඩ් එසේ එක විනාඩි 13කිනුත් එසේ ප්‍රශ්නයක් විනාඩි 25කිනුත් කරන්න තමයි හිතාගෙන ගියේ. ඔයාලත් ඒ විදිහට කරන්න. ප්‍රශ්නේ උඩින් අපිට 11ට පේපර් එක දුන්නා කියලා පේපර් දුන්නා කියලා පළවෙනි ප්‍රශ්නේ 11ට කරන්න පටන් ගත්ත කෙනෙක්. හරි. එතකොට ඔයා 11ට දුන්නා නම් විනාඩි 13 11:13 කියලා උඩින් ලියාගෙන වෙලාව ඇතුළත ආයේ ප්‍රශ්න ඉවර කරන්න උපරිම try කරන්න. වෙලාව ඉවර වෙලත් ඔයාට ප්‍රශ්නයක් කරගෙන හිටිය පුළුවන් ඒක කරගෙන හිටියේ ඒක කරන්න. ඊට පස්සේ නම් වෙලාව ඉවරුණාට පස්සේ තවදුරටත් ඒ ප්‍රශ්නේ එන්න එපා. හරිද? මොකද සාමාන්‍යයෙන් මෙහෙමද ඕනම ට්‍රෙඩිස් එකක් හෝ ඒවා එසේ එකක් හෝ ඒවා ඒකේ ඕනම එක ප්‍රශ්න පහළට එන්නේ සාමාන්‍යයෙන් අමාරු ප්‍රශ්න නෙන්නේ. අපි දැන් එක ප්‍රශ්නයක කොටස් පහක් තියෙනවා. හරිද? 4 5 වගේ කොටස් වල ප්‍රශ්න සාමාන්‍යයෙන් අමාරුයි. පහළට යන්න අමාරුයි. හරිද? අරවා විනාඩි 13ක් ඉන්නේ කි වාසිය. එහෙම නැත්නම් එසේ ගන්න විනාඩි 25ක් ඉන්නේ කි වාසිය තමයි ඒ 25 දී පුළුවන් තරම් හදලා තියෙන්නේ. අපි තුමාට 4 5 කරන්න බැරි වුණා කියලා. කොටස් වල. ඒක ගැන ලොකු අවුලක් නැහැ. මොකද මේ ප්‍රශ්න පොදුවේ ඔක්කොම වගේ අමාරු ප්‍රශ්නයක්. හරිද? ඒ හින්දා ඔයා විනාඩි 25ක් එසේ එකට දෙන්න විනාඩි 13ක් ස්ට්‍රක්චර්ඩ් එසේ එකට දෙන්න. එහෙම දෙද්දී ඔයාට අවසානයේ විනාඩි 30ක් 40ක් ඉතිරි වෙයි. හරිද? අන්න ඒ වෙලාව ඔයා යොදව ගන්න ඔයාට අර බැරි විච්ච කොටස් වල ප්‍රශ්න වලට උත්තර දෙන්න. හරිද? ඒකෙන් ඔයාට දෙන වාසිය තමයි ඔයා ඒකට ඔයාට හදන්න පුළුවන් මට්ටම. එහෙම නැත්නම් ඔයාට හදන්න පුළුවන් ගණන් ටික ඔයා ඔක්කොම හදලා තියෙන්නේ. ඉතුරුවට අර ඉතිරි වෙලා තියෙන්නේ පොදුවේ ගොඩක් කට්ටියට බැරි ප්‍රශ්න ටිකක්. හරිද? ඒ හින්දා ඒ විදිහට කාලේ කල්පනාකරණය කරගෙන ප්‍රශ්න වලට උත්තර ලියන්න. ඊළඟ කාරණේ තමයි සෙකන්ඩ් ඒ කියන්නේ එසේ A level exam එකේදී ඔයා හිතාගෙන යන්න එපා මෙන්න මේ ප්‍රශ්න තමයි මම කරන්නේ මේ දේවල් මම කරන්නේ නැහැ කියලා. මම හිතාගෙන ගිය ටික නෙමෙයි මට කරන්න ඕනේ. හරිද? ඒ කියන්නේ මම හිතාගෙන ගියේ යාන්ත්‍රික දේවල් කරන්නේ නැහැ කියලා. ඉලෙක්ට්‍රොනික කරනවා කියලා හිතන් ගියා. හැබැයි ඉලෙක්ට්‍රොනික කරගන්න ඕනේ නැහැ චුම්බක කරේ. එහෙම මම අර හිතන් ගිය දේවල් ටික නෙමෙයි මට කරන්න බලන් උනේ. ඒ හින්දා ඔයාලා ඒ වෙලාවට ඔයාලා දැන් කාලෙත් තියෙන හින්දා පුළුවන් තරම් ඔක්කොම පාඩම් ටික ඉවර කරගන්න බලන්න. ඊට පස්සේ ඔයා ඒ වෙලාවේ තීරණය කරන්න මොන ප්‍රශ්නෙද මම උත්තරේ ලියන්නේ කියලා. මම හිතනවා ඔයාලා හැමෝටම මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්න කියලා. එහෙනම් හැමෝටම සුබ දවසක්.